සුබ දවසක් වල හැමදේට. ඉතින් ඔයාලා මේක තුලා ඉන්නේ ගයි රැක්ෂන් channel එකේ න අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තමයි අපේ Photoshop beginner to advanced tutorial series එකේ පස්වෙනි tutorial එක. ඉතින් මේ tutorial එක අපි කතා කරන්නේ Photoshop software එකේ තියෙන frame tool එක. ඉතින් මේ tool එක use කරලා වඩ පුළුවන් වෙනවා professional photo album එකක් ලේසියෙන්ම හදා ගන්න. එහෙනම් මේ වැඩි කතා නැතුව ඉක්මනින්ම යමු අද වීඩියෝ එකට. මම ගයි විශේෂ. Much deeper. Anxiety filling up every space, no privacy. හරිදී frame tool එක ගැන කතා කරන්නේ මම මුලින්ම Photoshop software එක open කරලා document එකක් create කරගන්නවා. හරි මේ තියෙන Photoshop software එකේ frame tool එක. මේක shortcut key එක වෙන්නේ K. මම මේක select කරගන්නවා. මම දැන් මේක ඔයාලට පැහැදිලි කරන්නම්. ඔයාලට මතක ඇති අපි Photoshop tutorial 1 එකේ අපි album එකක් හදුවා Move tool එක පාවිච්චි කරලා images ටික import කරගෙන. හැබැයි අපිට ඒක පොඩි පොඩි ප්‍රශ්න ආවා. මොකද හැම image එකක්ම මේකේ එක size එක නෙමෙයි. එතකොට අනිත් image එකට මේක ගැලපෙන්න අපිට ඒක resize කරන්න වෙනවා. එතකොට structure එකට අවුල් යනවා. ඉතින් ඒ වගේ පොඩි පොඩි අවුල් ටිකක් තිබ්බා. ඉතින් මේ frame tool එකෙන් අපිට ඒ ටික නැති කරගන්න පුළුවන්. frame tool එකේ නමේ විදිහටම මේකෙන් කරන්න අපි මොකක් හරි frame එකක් අඳිනවා. මේක rectangular විදිහට අඳින්නත් පුළුවන්. elliptical විදිහට අඳින්න පුළුවන්. එතකොට දැන් මේ විදිහට අපි frame එකක් ඇඳලා මේක නිකන් කොටුවක් අඳිනවා වගේ. ඒකට ඇඳලා අපිට පුළුවන් මේක උඩට image එකක් import කරන්න. මේක උඩට image එකක් import කරාම ඒ image එක ඒ frame එකට fit වෙන්න resize වෙනවා. එහෙම resize වෙද්දී අපි අඳපු square එකට වඩා එළියට කොටසක් යනවා නම් ඒ ටික auto hide වෙනවා. මේක නිකන් අපි frame එකක් ඇතුළට photo එකක් දැම්මා වගේ අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් මේක කරලම් බලමු. හරි frame tool එක select කරාට පස්සේ මෙතන option bar එක වලට බලා ගන්න පුළුවන් rectangle එක සහ elliptical කියන shapes දෙක තියෙනවා. මම මෙතනින් පළවෙනිටම rectangle shape එක select කරනවා. ඊට පස්සේ මම සරලවම අපි selection එකක් ඇඳලා වගේ අපිට පුළුවන් මේ විදිහට click කරගෙන මේ විදිහට අපිට කැමති size එකකට මේක ඇඳගන්න. ඇඳගෙන mouse click එක අතහැරියාම ඔයාලට මතකද image එකක් import කරාම අර එන්නේ transform box එක. අන්න ඒ වගේ box එකක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. හරි දැන් අපි මේ frame එකක් මේ විදිහට ඇඳලා තියෙන්නේ. අපි දැන් මේ frame එකට image එකක් import කරාම ඒක මොන size එකකින් තිබ්බත් මෙන්න මේ සම්පූර්ණ කොටුව පිරෙන්න ඒ image එක automatically resize වෙනවා. හරි මම මේ විදිහට දැන් image එකක් import කරන්නම්. හරිද මම මේ විදිහට මේ image එක select කරගෙන drag කරගෙන යනවා Photoshop එකට. ඇවිල්ලා mouse click එක අතරින් නැතුව මෙහෙම drag කරන් ගිහලා මේක උඩට අරන් එනවා. අපි frame එක උඩට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ margins මේ විදිහට bold වෙනවා. මම මේ විදිහට මේක උඩට ආවට පස්සේ mouse click එක අතරිනවා. එතකොට මේ image එක මේකට drop වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ frame එක ඇතුළට image එක import වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ තියෙන අපේ frame එක දැන් ඒක අපේ image එක තියෙන හින්දා ඒකේ frame එකේ border එක ටිකක් bold වෙලා තියෙන්නේ. ඊට උඩින් පොඩ්ඩක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට හීනියට blue line එකක් ගිහිලා තියෙනවා. මෙන්න මේක තමයි අපි import කරපු original image එකේ size එක. මම කියවනේ frame එකේ ගානට මෙයා image එක automatically resize කරනවා කියලා. ඉතින් resize කරද්දී මෙන්න මේ size එකට වඩා පොඩ්ඩක් කොටස් එළියට යනවා නම් මෙන්න මේ විදිහට එයා එක hide කරනවා. මොකද මේක තියෙන්නේ frame එක ඇතුලේ. එතකොට ඒ එළියට ගිය කොටස් තමයි අපිට මේ light blue මෙන්න මේ විදිහට line එකකින් පෙන්වන්නේ. හරි. frame tool එක තියෙන වාසිය මේක විතරක් නෙමෙයි. ඔයාලට පුළුවන් මේ image එක මේක ඇතුලේ resize කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේක කැමති තැනකට move කරන්න. මේ frame එක මෙන්න මේ size එකේම තියෙද්දි. හරිනේ. අපි දැන් ඒක කරලා බලමු. ඉතින් මම මේ frame එකක් ඇඳලා image එකක් import කරාට පස්සේ ඔයාලට මේ layer panel එකේ වෙනස් වීම් කිහිපයක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. මම image එක import කරන්න කලින් තිබ්බේ මෙන්න මේ ආකාරයකට අපි frame එක ඇඳපු ගමන්. මම image එක import කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපේ image එක new layer එකක් විදිහට නෙමෙයි import උනේ frame එක ඇතුළෙම layer එකක් විදිහට තමයි මේ image එක import වෙලා තියෙන්නේ. මම මේ විදිහට මේ layer එක select කරලා move tool එකට ඇවිල්ලා මේක move කරන්න හැදුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ entire frame එකම move වෙනවා. අපි හිතමු මට මේ frame එක ඇතුළේ තියෙන image එක විතරක් frame එක මෙහෙම්ම තියෙද්දි image එක විතරක් move කරන්න ඕනේ කියලා. එහෙනම් මට පුළුවන් මේ layer panel එකට ඇවිල්ලා මෙන්න මේ image එක උඩ click කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක unselect වෙනවා මේක විතරක් select වෙනවා. දැන් මට පුළුවන් මේ විදිහට මේ frame එක ඇතුළේ image එක move කරන්න. ඊට පස්සේ පුළුවන් මට control T shortcut එක ගහලා මේක මේ විදිහට මට කැමති ගානකට resize කරගන්න. මෙන්න මේ විදිහට කරගෙන enter key එක press කරන්න පුළුවන්. මේ ඔක්කොම changes මෙතන වෙන්නේ මේ frame එක ඇතුලේ. මේ frame එකෙන් එළියට එන දේවල් පේන්නේ නැහැ. හරිනේ. එතකොට දැන් බලා ගන්න පුළුවන් දැන් මේ image එකෙන් තවත් කොටසක් එළියට ගියපු ඉඳන් මේ විදිහට නිල් පාට line එකෙන් එළියට ගියපු කොටස අපිට පේනවා. ඉතින් මේක අපිට ගොඩක් useful වෙන්නේ අපි multiple images මේ විදිහට frame ඇතුලේ දාලා edit කරද්දී. හරි. අපි දැන් ඒකත් කරලා බලමු. key එක press කරලා frame tool එකට එනවා. ඊට පස්සේ මම මේ විදිහට frame එකක් ඇඳ ගන්නවා. හරි. ඔයාලට shift key එක press කරගෙන මේ විදිහට drag කරලා square shape එකකට
ෆ්‍රේම් එකක් ඇඳ ගන්නත් පුළුවන්. shift key එක press කරන්නේ නැතුව මේ විදිහට drag කරලා ඔයාලට free hand rectangle එකක් ඇඳ ගන්න පුළුවන්. හරි මම මෙන්න මේ විදිහට rectangle shape එකකට ඇඳගෙන mouse click අතාරිනවා. ඔන්න දැන් අපි frame එක හැදලා තියෙන්නේ. මම දැන් මේකට image එකක් import කරනවා. මම මේ සැරේ මෙන්න මේ image එක ඔයාලට import කරලා පෙන්නනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක බැලුවම portrait image එක. අපි බලමු කලින් අර උනා වගේ මේකත් අර විදිහට screen එකට fit වෙයිද කියලා. frame එකට fit වෙයිද කියලා. මම මේ විදිහට මේක click කරගෙන ආවිල්ලා drag කරලා මෙතන drop කරනවා මේ විදිහට frame එක උඩට. මේක උඩට නෙමෙයි frame එක උඩට drop කරනවා. එතකොට මේක මේ image එක මේ විදිහට frame එකට import වෙනවා. හරි. අපි කිව්වත් වගේම ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ image එක මේ විදිහට import වෙලා තියෙනවා මේ frame එකට fit වෙන්න. ඒ නිසා මොකද වෙලා තියෙන්නේ මේ වගේ ලොකු area එකක් එළියට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ hide වෙලා තියෙනවා. හරිනේ. මම හිතන එක තේරෙන්නේ නැති simple logic එකක් නේ. මේ size එකට මේ විදිහට මේක scale එකදී මේ area එක මැකෙනවා. මේක manually කරන්න ගියා නම් අපිට ලොකු කරදරයක් වෙනවා. layer mask දාලා කොට අපිට වැඩ කරන්න වෙනවා. frame tool එක අපිට ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ඕනම image එක ඕනම size එකක image එක මේ විදිහට import කරලා එකම size එකට හදා ගන්න පුළුවන්. කිව්වත් වගේ multiple images use කරද්දී තමයි අපිට මේක ගොඩක් useful වෙන්නේ. ඉතින් දැන් මට මේ image එක මේ කායක තියෙන හරිය උඩට ගන්න ඕනේ කියමු. මට පුළුවන් මේ විදිහට මෙතන image එක select කරලා මේ විදිහට මේක උඩට ගන්න. හරි. මම දැන් කිව්වනේ මේක multiple images use කරද්දී තමයි මේ වැදගත් වෙන්නේ කියලා. ඒ කොහොමද? මට පුළුවන් මෙන්න මේ layer එක control J කියන shortcut එක press කරලා duplicate කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට move tool එකට ඇවිල්ලා මේ frame එක මට පුළුවන් මේ විදිහට move කරගන්න. දැන් මොකද්ද මම කරේ? එකම size එකේ frame දෙකක් අරගෙන තියෙන්නේ. දැන් මට පුළුවන් මේ මෙන්න මේකට මෙන්න මේ image එක නැතුව ඕනම image එකක් import කරන්න. උදාහරණයක් විදිහට මම මෙන්න මේ image එක import කරන්න. මම මේකට මේක drop කරාම ඔන්න ඒකත් අර විදිහටම මෙන්න මේ frame එකේ size එකටම fit වෙනවා. ඕක තමයි frame tool එකේ වාසිය. අපිට පුළුවන් එකම size frames ගොඩක් අරගෙන ඕනම image එකක් දාලා අර විදිහට මෙන්න මේ size එකම එකම size එකට හදා ගන්න. ඉතින් මේකට කොහොමද photo albums වල එන්නේ? wedding photo albums වල උනත් මෙන්න මේ frame tool එක පාවිච්චි වෙනවා. ඉතින් wedding photo albums හදද්දී උනත් මෙන්න මේ වගේනේ albums හදන්නේ ගොඩක් photos දාලා. ඉතින් මේකෙදි එයාලා පාවිච්චි ගන්න මේ frame tool එක. හරි. මං කිව්වා frame tool එකෙන් අපිට elliptical shape එකක් අඳ ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට පුළුවන් සරලවම මෙන්න මෙතන මේ elliptical shape එක select කරලා මේ විදිහට ඔයාගේ shape එක ඇඳ ගන්න. මම මේ සැරේ width height එක සමාන circle එකක් ඇඳ ගන්න ඕන නිසා shift එක press කරගෙන මේ විදිහට drag කරලා mouse click අතාරිනවා. ඊට shift key එකත් අතාරිනවා. හරි. ඔන්න මම දැන් මෙතන frame එක ඇඳලා තියෙන්නේ. මට පුළුවන් සරලවම ඕන image එකක් මේ විදිහට drag and drop කරන්න. ඊට පස්සේ දැන් මට පුළුවන් මේක කැමති විදිහට replace කරගන්න. මෙන්න මේ විදිහට. හරිද? මෙන්න මේක තමයි මේ frame tool එකෙන් වෙන්නේ. හරිද? අපි කලින් හැම tutorial එකේමත් අවසානට activity එකක් කරා වගේ මේ සැරේත් අපි activity එකක් කරමු. අපි මේ frame tool එකෙන් ලස්සන photo album එකක් හදමු. මම මේ විදිහට මේ layers ටික select කරලා delete key එක press කරනවා. ඊට පස්සේ මම frame tool එකට එනවා. ඇවිල්ලා මම මෙතන rectangle shape එක select කරනවා. මම මේ විදිහට frame එකක් අඳ ගන්නවා. මෙන්න මේ විදිහට frame එකක් අඳ ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ alt key එක press කරගෙන මෙන්න මේ විදිහට click කරා මේක මේ විදිහට drag කරනවා. ඊට පස්සේ mouse click අතාරිනවා. ඊට පස්සේ alt key එක අතාරිනවා. එතකොට මට මේක duplicate එකක් ගන්න පුළුවන්. මේක control J ගහලත් මේ select layer එක select කරලා control J ගහලත් මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ layers දෙක select කරලා control alt key එක press කරා මේ විදිහට පල්ලෙහාට drag කරන. එතකොට මට ඒ size එකෙන් frames දෙකක් මේ විදිහට පල්ලෙහාට අරගන්න පුළුවන්. ඊට පස්සේ මං මෙන්න මේ elliptical shape එක select කරලා මේ විදිහට circle එකක් අඳ ගන්නවා. මෙන්න මේ විදිහට. හරි. ඔන්න මම මේකත් මේ විදිහට place කරගන්නවා. ඊට පස්සේ මේ frame ටික අරගෙන මේකේ document එකේ center එකට ගන්නවා. ඊට පස්සේ මේක ටිකක් හොඳ විදිහකට මම alignment කරගන්නවා. මම මේ විදිහට මේක alignment කරගත්තා ටිකක් ලස්සනට පේන්න. දැන් මම කරන්නේ මේ frames වලට images ටික import කරගන්න එක. හරිද? මම මෙන්න මේ විදිහට frames ටික හදාගෙන ඒකට images ටික import කරා. හරිද? දැන් ඔයාලට මේකෙන් තේරෙන්නේ නැති අපිට ගොඩක්ම superior සහ ලේසියෙන්ම albums හදා ගන්න පුළුවන් මේ frame tool එක use කරලා. ඒ වගේම තමයි අපි frame tool එකෙන්
ෆ්‍රේම් ටූල් එකට පළවෙනි වතාවට ඉමේජ් එක ඉම්පෝර්ට් කරද්දී ෆ්‍රේම් ටූල් එකට ෆිට වෙලා තමයි ඉමේජ් එක ඉම්පෝර්ට් වෙන්නේ. ඉතින් එහෙම කියලා ප්‍රශ්නයක් නැහැ. අපිට කැමති නම් මේ ෆ්‍රේම් එක ඇතුලේ අපිට ඉමේජ් එක රීසයිස් කරලා අපිට කැමති තැනකට හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි ෆ්‍රේම් ටූල් එක යූස් කරන්නේ. ඉතින් ඔයාලත් මේ ෆ්‍රේම් ටූල් එක යූස් කරලා ගොඩක් ප්‍රොෆෙෂනල් වැඩ කරන්න බලන්න. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ප්‍රොෆෙෂනල් ඇල්බම් එකක් හදාගන්න ෆ්‍රේම් ටූල් එක යූස් කරන්නේ. හරි ඉතින් guys අද මේ ටියුටෝරියල් එක කතා කරේ Photoshop software එකේ තියෙන frame tool එක. ඉතින් ඔයාලට දැනටවත් තේරෙනවා ඇති අපිට මේ Photoshop එකේ frame tool එක use කරලා ගොඩක් professional photo albums හදන්න පුළුවන්. ඉතින් wedding photography කරන wedding photo albums හදන අය මේ frame tool එක use කරනවා එයාලගේ photo albums හදන්න. ඉතින් ඒ නිසා මේ tool එක අපිට ගොඩක් වැදගත් වෙනවා අපේ ඉස්සරහා projects වලට. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ කියලා දීලා හොඳටම තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකේ ඒක දාන්න. එතන ඔයාලට පුළුවන් ඒකට answer එකක් කියවන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලලා ඒවා ඉගෙනගෙන ඔයාලගේ projects හදලා gagptutorials@gmail.com කියන email එකට mail කරන්න. ඉතින් ඒක මට පුළුවන් ඒවා check කරලා ඒවා අඩුපාඩු තියෙනවා නම් ඒවා ඔයාලට කියලා ඔයාලව හොඳ graphic designer කෙනෙක් කරන්න උදව් කරන්න. ඉතින් guys ඔයාලා මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් මේ වීඩියෝ like කරලා ඔයාලගේ යාළුවෙක්ට දැනගන්න share කරන්න. එතකොට එයාට පුළුවන් graphic designing ඉගෙන ගන්න පටන් ගන්න. ඉතින් ඔයාලා මේ වගේ වටින කියන videos දිගටම නරඹන්න ඕන නම් අපේ Diary Production YouTube channel එක subscribe කරලා bell icon එක press කරන්න. එතකොට අපි channel එකට වීඩියෝ දාපු ගමන් ඔයාලට ඒකේ notification ලබා ගන්න පුළුවන්. එහෙනම් අද එච්චරයි guys අපි ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්. I've been feeling weird, I can't seem to focus good enough. Nothing's really clear, sometimes it could be a little tough. I just need to feel like the end's in sight for